එක එක වෙනස් වෙනවා නේද? ඇයි බං එහෙම කියන්නේ? නෑ බලා කාවෙන්දයත් අපිත් එක්ක. අපේ හැම මගුලටම දුකයි මායි ගිමා විතර යන බං ඉන්නේ. අන්න අර කියද්දි වෙනවා බං. ඒ හදාගත්තා. මොකද්ද බං හදාගත්තේ? මේක අඩෝ උඹ හදාගෙන නේ බං. අඩෝ මරු නේ බං. ආ බලන්න මං උඹලා ඉතින් නොකියන දෙයක් නෑනේ, බලපන් බලපන් ආ. අඩෝ මරු මරු. සතුටුයි ඈ. ඒ කියන්නේ උඹත් යනවා නේද? ඔව් බං ඉතින් මේ වැඩක් නෑනේ. එතකොට අපි දෙන්න විතරයි නේ බං. උඹත් යනෝනේ. එහෙම තමයි බං. ජීවිතේ දිනන්න ඕන වුණාම එක එක පාරවල් හොයන් යන්න සිද්ධ වෙන්නේ. ඒ කියද්දි මං උඹලා මතක කරන් නෑනේ බං. අඩුත් එහෙම තමයි බං කිව්වේ. ඒ ඌනේ බං. මම එහෙම නෑ. අපට කමක් නෑ බං කොල්ලෙක්ට හරියනවනේ. ඒ ඒ මම මේක ඇඳේට නෑ කිව්වේ. එහෙම දෙයක් නෑ. ඒ හරි බං මම දන්නවා ඉතින්. අපි ටික එකට අපි ටික කොහොම වුණත් බං එකට තමයි ඉන්නේ කොහේ ගියත් බං. ඒ වුණාට බං කොච්චර කොහොම කිව්වත් මිනිස්සු අපෙන් ඈත් වුණා වෙනස් වෙනවා. එහෙනම් මං වෙනස් වෙන්නේ නෑ බං. කමක් නෑ කමක් නෑ. උඹට හරියනවා නම් එච්චරයි බං. හරි හරි මට හරි ගියපු ගමන් උඹලා දෙන්න මං ගන්න බං එහෙට. අපි දෙන්න නැතත් කමක් නෑ බං. ඔබ ජීවිතේ කොට දාගනින්කෝ. හරි හරි බං. මිනිස්සු කොච්චර කොහොම කිව්වත් මිනිස්සුන්ට වෙනස් වෙන්න යන්නේ එන පොඩි වෙලාවකට. ඒක දැනගෙන ජීවත් වෙන්න. ඒ ඕ බයිල වෙනයි පන වෙනයි මූ බලහන් ඔක්කො හදන් දෙන විදිය නෑ. නෑ මං කියන්නේ එක දෙයක් බං. හීන වෙනුවෙන් දුක් විඳින උන්ට කවදා හරි ඉතුරු වෙන්න හරියන්න ඕන බං.